සාදරයෙන් පිළිගන්නවා D9 Tech Show YouTube channel එකට. ඉතින් ඔයා තාමත් D9 Tech Show YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න. එතකොට තමයි මම අලුතෙන් දාන හැම වීඩියෝ එකක්ම notification එකක් මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද හරියට Gmail account එකක් හදන්නේ කියලා. ඉතින් මේකට ගොඩක් දෙනෙක් දන්නවා කොහොමද හරියට Gmail account එකක් හදන්නේ කියලා. ඉතින් දන්න අය අතරේ නොදන්න අයත් ඉන්න හින්දා තමයි මම මේ වීඩියෝ එක ගේන්න හිතුවේ. මේ ගැන දන්න අයට පුළුවන් මේ වීඩියෝ එක skip කරලා ගිහින් වෙන වීඩියෝ එකක් බලන්න. කැමති කට්ටියට පුළුවන් මේ වීඩියෝ එක ඉවරන ගම බලන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව intro එකට ගිහිල්ලා ආවිල්ලා බලමු කොහොමද හරියට Gmail account එකක් හදන්නේ කියලා. හරි ඉතින් ඔයාලා Gmail account එක create කරන්න කලින් ඔයාලා මුලින්ම හිතන්න ඕන දෙයක් තමයි ඔයාලා Gmail account එකක් හදන්නේ මොකටද? personal use කරන්නද? business වැඩවලටද? YouTube channel එකක් create කරන්නද කියලා ඔයාලා මුලින්ම හිතන්න ඕනේ. හිතලා ඉවර වෙලා තමයි ඔයගොල්ලෝ Gmail account එකක් create කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් තවත් වැදගත් දෙයක් තමයි ඔයාලා Gmail account එකක් create කරාට පස්සේ ඒ Gmail account එකම තවත් වැඩවලට use කරන්න යන්න එපා. ඔයාලා Gmail account වෙන වෙනම ඒ වැඩවලට ක්‍රේට් කරලා තියාගන්න. ඒක ඔයාලට තවත් පැහැදිලි කරොත් ඔයාලා personal use කරනවා නම් එක Gmail account එකක් ක්‍රියේට් කරලා තියාගන්න. ඔයාලා business වැඩවලට Gmail account එකක් ක්‍රියේට් කරනවා නම් ඒකට විතරක් ඒ Gmail account එක තියාගන්න. එහෙම නැත්නම් ඔයාලා YouTube channel එකක් ක්‍රියේට් කරනවා නම් ඒකටත් වෙනම Gmail account එකක් ක්‍රියේට් කරලා තියාගන්න. ඒක ඔයාලට පහසුවක් වෙනවා වගේම ආරක්ෂාවතිනුත් ගොඩක් හොඳයි. හරි ඉතින් දැන් අපි බලමු කොහොමද හරියට Gmail account එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම ඔයා යූස් කරන බ්‍රවුසර් එක තෝරගන්න. මම මේ විදිහට Chrome browser එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන type කරන්න create a Gmail account. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම create a Gmail account කියලා තියෙනවා. එතන click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් රතු පාට බටන් එකක් තියෙනවා create an account කියලා. ඉතින් ඔයාලා ඒ රතු පාට බටන් එක උඩ click කරගන්න. හරි දැන් ඔයාලට තියෙන්නේ ඔයාගේ Gmail account එකට name එකක් දාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට ඔයාලා personal use කරනවා නම් ඔයාගේ නම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා business වැඩවලට Gmail account එකක් create කරන්න හිතන් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ company name එක හරි ඔයා කරන business එකේ name එක හරි මෙතෙන්ට දෙන්න. එහෙම නැත්නම් ඔයාලා YouTube channel එකක් create කරනවා නම් ඔයාලට පුළුවන් ඔයා create කරන channel එකේ name එක මෙතෙන්ට දෙන්න. ඉතින් මම මේ වීඩියෝ එකේදී YouTube channel එකකට තමයි Gmail account එකක් create කරන්න හදන්නේ. ඉතින් මම මේ විදිහට type කරගන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් first name එකටයි last name එකටයි වෙන නමක් දීලා ඊට පස්සේ ඔයාලා create කරන් හිතන් ඉන්න Gmail account එකේ name එක දාගන්න. හරි මම මේ විදිහට next කරනවා මෙතනින්. ඔයාලට පුළුවන් first name එකයි last name එකයි දීලා ඉවර වෙලා next කරගන්න. හරි ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ birthday එක select කරන්න. ඉතින් මම මේ විදිහට දාගන්නම්. ඊට පස්සේ ඔයාලට තෝරන්න තියෙන්නේ ඔයාගේ gender male ද female ද කියලා තෝරගන්න. මේ ටික fill කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ next කියන බටන් එක click කරන්න. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලා create කරන්න යන Gmail account එකේ name එක type කරන්න. මම මේ විදිහට type කරලා බලන්න. ඔයාලා මේ Gmail address එකේ නම දෙනකොට simple ලකුණු type කරන්න. හරි මම මේ විදිහට type කරගත්තා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන next කියන බටන් එක click කරන්න. හරි ඉතින් ඔයාලට දැන් පේනවා Gmail address එක use කරන්න බෑ. දෙපාටින් ඔයාලට මෙතන පහලින් පේනවා that username is taken කියලා. ඉතින් එතකොට ඔයාලට කරන්න පුළුවන් මෙතන name එක change කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන name එකකට ඉලක්කම් ටිකක් දාගන්න. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාගේ Gmail address එක create කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ Gmail address එකට password එකක් දෙන්න. password එකක් දෙනකොට ඔයාලා හොඳට මතක තියාගන්න simple ලකුණු capital ලකුණු symbols ඉලක්කම් වගේ දේවල් ඔක්කොම එකතු කරලා strong password එකක් හදාගන්න. ඉතින් ඔයාලා ඒ දෙන password එකම පහළටත් ඒ විදිහටම වරද්දන්න නැතුව දෙන්න. හරි ඉතින් මම password එක type කරලා next කරගන්නවා. ඔයාලටත් පුළුවන් ඒ විදිහට strong password එකක් දීලා next කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතෙන්ට recovery email address එකක් දෙන්න. මම ඒක දැනට skip කරගන්නවා. හරි දැන් ඔයාලට ගන්න තියෙන්නේ මෙතනට ඔයාගේ phone number එක දෙන්න. ඉතින් මම මේ විදිහට phone number එක දීලා next කරගන්නවා. හරි ඉතින් phone number එක දුන්නාට පස්සේ ඔයාලා ඒ number එක අලුතෙන් නම් දෙන්නේ ඔයාලට code එකක් එනවා. මම මේ number එක කලින් use කරලා තියෙන ඉඳ verify code එකක් ආවේ නැහැ. ඉතින් code එකක් දීලා next කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් privacy and terms කියලා එකක් එනවා. ඒක ඔයාලට කරන්න තියෙන්නේ පල්ලෙහාට ඇවිල්ලා මේ විදිහට agree කියන button එක click කරගන්න. හරි ඉතින් අපි Gmail account එක create කරගෙන ඉවරයි. ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙතෙන්ට profile picture එකක් දෙන්න.
අරතින් වාට බලාගන්න පුළුවන් ප්‍රොෆයිල් පිච්ච එකත් ඇඩ්ඩුනා. ඉතින් ඒදිට තමයි Gmail account එක හරියට ක්‍රියේට් කරගන්න. ඉතින් Gmail account එක ක්‍රියේට් කරන විදිය තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකේ තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මම ඒවට රිප්ලයි කරනවා. ඔයාලා තාමත් D9 Tech Show YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් all කරලා තියාගන්න. එතකොට තමයි මම අලුතින් දාන හැම වීඩියෝ එකක්ම notification එකක් මාර්ගින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා D9 Tech Show Facebook page එකට like කරලා නැත්නම් දැම්ම like කරලා එකතු වෙන්න. ඉතින් ඔයාලට මේ page එක හරහා comment කරලා ඔයාලගේ ප්‍රශ්න වලට විසඳුම් හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලා D9 Tech Show Instagram account එකත් follow කරලා නැත්නම් ඔයාලට පුළුවන් Instagram එකට ගිහිල්ලා D9 Tech Show කියලා search කරලා අපේ channel එකේ තියෙන logo එක තියෙන account එක follow කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා පහලින් comment කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකන් දිගටම D9 Tech Show YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.